අද ප්‍රසේෂන් ටික ලස්සනනේ. වීඩියෝස් ටිකක් ලස්සනට එන්නේ. ඔව් ඇයි මේක ගන්න නැද්ද? මේ අලුත් තව එකක් ඉතුරු වෙලා තියෙන්නේ. ආ. මේක ගත්තේ නෑනේ මේක. අයියෝ. මම මේ කරන්න හදන්නේ මේ ටික අන්මෝල් කරලා ඔයාලට පෙන්නන්න. මේ ටික නම් ඇත්තටම මාරම් බරයි. අපි දැන් මේ ටික එකින් එක අන්මෝල් කරලා බලමු කොහොමද වෙලා තියෙන්නේ කියලා. මොකද කියන්නේ? පොඩි එකේ ඉඳලා පටන් ගමු නේද? මෙන්න මේ තියෙන්නේ මේ දවස්වල මං කරපු කියුට්ම සයිස් එකේ ලස්සන ප්‍රසර්වේෂන් එක. දැන් එහෙනම් අපි මේක අන්මෝල් කරලා බලමු. දැන් තවත් ලොකු වැඩේ තමයි මේවා අන්මෝල් කරන්න අමාරුයි. හැබැයි මේක නම් චූටි නිසා ටිකක් මට කරගන්න පුළුවන් වගේ. ඔව්. ඒ වුණාට මෝල්ඩ් එක ඩැමේජ් කරන්නත් බෑ. අයිටම් එකත් පරිස්සම් කරන්න ඕනේ. අනිත් එක තමයි මේවා වේලෙන්න කලින් අපි අන්මෝල් කරන්න යන්නත් නරකයි. නැත්තම් ආයෙත් මොලේ ඉඳලා කරන්න තමයි වෙන්නේ. මේ තියෙන මෝල්ඩ් එක ඩැමේජ් වෙලා ඇත්තටම හිතා ගන්න බෑ කොහොමද එහෙම වුනේ කියලා. එහෙම වැඩි කාලයක් පාවිච්චි කරෙත් නෑ. දැන් ඒ වුණාට මේක විසික් කරන්න ඉන්නේ අපි ඒකටත් පිළියමක් කරන්න ඕනේ. බලන්නකෝ මං කිව්වා වගේ මේක කියුට් නේද? මේක තව ටිකක් තියෙනවා වැඩ කරන්න. බලන්නකෝ අන්මෝල් කරාම තියෙන ලස්සන ඔන්න තියෙනවා ඊළඟ ප්‍රසර්වේෂන් එක. ඉතින් එක එක විදියට එක එක අවස්ථාවලදී හදපු ප්‍රසර්වේෂන් ටිකක් හරිද? ප්‍රසර්වේෂන් වලට ගොඩක් කල් යනවා ළමයි. හරිද? අනික මේ දවස්වල වැස්ස නිසා ගොඩක්ම පරිස්සමින් තමයි කාලය අරගෙන මේ ටික කරන්න වෙන්නේ නේ. හදිසියෙ කරන්න බෑ. ඒ නිසා කස්ටමර්ස්ලා වෙන ඔයාලා මේ දේවල් දැනගන්න ඕනේ අනිවාර්යෙන්. තව දෙයක් තමයි ඔයාලට ගැලපෙන විදියට මම මේ පෙන්නවා වගේ ඔයාලගේ බජට් එකට ගැලපෙන විදියට ප්‍රසර්වේෂන් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. දැන් ගොඩක් අයගේ අදහස තියෙන්නේ ප්‍රසර්වේෂන් එකක් කිව්වම ලොකු ගාණක් යනවා කියන එක. නමුත් ඔයාලගේ බජට් එක අපිට කිව්වොත් ගැලපෙන එකක් අපිට තීරණය කරලා දෙන්න පුළුවන්. අන්තිමේදී මෙයාට දෙන්න උනා ගලවන්න. මට දුකේ බෑ මෝල්ඩ් එක ඩැමේජ් වෙලා යනවා. මේ ඇවිල්ලා අවසාන මොහොත අපේ මේ මෝල්ඩ් එකේ ඒකයි වෙලා තියෙන්නේ. අන්තිමට දැන් මේ අඩුපාඩු ටිකක් අපිට හදන්න වෙනවා. මොකද මේ ප්‍රසර්වේෂන් එකේ මේ මෝල්ඩ් එක ඇලවිලා හිටිනවා සමහරක් කෑලි. ඒ නිසා උඩ ඒ ටික අපිට මේව කරන්න වෙනවා. දැන් නම් ඉතින් මෝල්ඩ් එක ගැන හිතන්න අවස්ථාවක් නෙමෙයි. මේ මෝල්ඩ් එක ගොඩක් අපි පාවිච්චි කරා. බලන්නකෝ ඒක මොකද්ද වෙලා තියෙන්නේ කියලා. වටේම ඉතිරි වෙලා තියෙන්නේ. කොහොම තමයි ඉතින් අපි පාවිච්චි කරන මෝල්ඩ් අනම්මන අපිට කාලයක් යනකොට ආයෙ පාවිච්චි කරන්න බෑ. ඉතින් ප්‍රසර්වේෂන් එකක් වුණත් ප්‍රෙසින් අයිටම් එකක් වුණත් සාමාන්‍ය සැලකිය යුතු මිලක් වෙන එක සාධාරණයි නේද? ඔන්න මේකත් කොහොම හරි ගලව ගත්තා. අපි දෙන්නම එකතු වෙලා try කරලා මේකේ ටිකක් ෆිනිෂ් කරන දේවල් වැඩියෙන් තියෙනවා වගේ පේනවා. ෆින්ගර් ප්‍රින්ට් එහෙම ඇදලා තියෙනවා. ඒක ඔක්කොම පොලිෂ් කරන්න ඕනේ. එතකොට මේ පැත්ත හොඳට මදින්න ඕනේ. ඉතින් මේ වටේ අපිට ගොඩක් වැඩ කරන්න තියෙනවා. අන්න ඒ නිසා ඔන්න තව කාලයක් මෙන්න මේ ප්‍රසර්වේෂන් එකට ගත වෙනවා. ඒත් එක්කම මේ টොප් කෝඩ් එක දාන්නත් තියෙනවා. ඔන්න දැන් පෙන්වන්න හදන්නේ අපි හදපු ලොකු ෆ්ලවර් ප්‍රසර්වේෂන් එක. මේ තියෙන්නේ white roses වගේ. මම කියන්නම් මේකේ කලර් එකට මොකක්ද උනේ කියලා. මේ flowers අපි අන්මෝල් කරන ගමන් කතා කරමුකෝ. මේක ටිකක් ලොකුයි නිසා ටිකක් අමාරුයි ගලවන්න. මං කියන්නම් මෙන්න මේ අපිට හම්බුනේ වෙඩින් බොකේ එකක් white flowers තමයි තියෙන්නේ. white roses තමයි තිබුණේ. ඉතින් අපිට ලැබෙද්දි මේ මල් ටික ගොඩාරියක් ඩැමේජ් වෙලා තිබුණේ. අන්න ඒ නිසා තමයි මෙන්න මේ කලර් එකට අපිට මේ ප්‍රසර්වේෂන් එක ආවේ. කොහොමත් white flowers ටිකක් අමාරුයි තමයි ඒ කලර් එක සුදු පාටින්ම තියාගන්න. ඒකේ කලර් චේන්ජ් එකක් වෙනවා. ඉතින් ඒකත් දැනගන්න ඕන අනිවාර්යයෙන්ම ඒකේ කලර් එක පොඩ්ඩක් හරි වෙනස් වෙනවා. මොකද සුදු පාට නිසා ඒත් එක්කම ටිකක් පරණ වෙන්න තවත් ටිකක් අමාරුයි. ඒ වුණාට මේ ප්‍රසර්වේෂන් එක ලස්සනට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ ප්‍රසර්වේෂන් එහෙම අන්මෝල් කරන්න අමාරුයිනේ. ඒ නිසා අපි කරන්න මේ ටිකක් බුරුල් කරගන්න මේ වගේ සබන් වතුර නැත්නම් වතුර දාගන්නවා. එතකොට ටිකක් බුරුල් වෙනවා. අනික මෝල්ඩ් එක ඩැමේජ් වෙන්නේ නැතුව අපිට මේ දේ කරගන්න පුළුවන්. ඉතින්
ප්‍රිසර්වේෂන් එක අන්මෝල් කරගන්න ගිහිල්ලා මෝල්ඩ් එක ඩැමේජ් කරගන්නත් බෑනේ. අලුත් මෝල්ඩ් එකක් සාමාන්‍යයෙන්. මේ නිසා මේ වීඩියෝ එක බලන ඩ්‍රෙසින් කරන කෙනෙක් ඉන්නවා නම් ඔන්න මේක දන්නේ නැත්තම් ඔයා try කරන්න. තව දෙයක් තමයි මේවා රිමූව් කරන්න පාවිච්චි කරන දේවල් වෙනම තියෙනවා. ඔයාලට පුළුවන් නම් ඒවත් ගන්න පුළුවන්. බලන්න ඒක ලේසි වුණා ගලවන්න මේ බලන්න. ඇත්ත ඒ කතාව නම් මේ ලේසි වුණා. බලන්න ඇත්තට මේක ලස්සනයි. මේ කලර් එක චේන්ජ් වුණාට මේක මාර ලස්සනයි. බලන්න ඇත්තට මම දැකලා තියෙනවා වීඩියෝස් වල සමහරක් කස්ටමර්ස්ලා ගොඩක් ඒ කියන්නේ හිතනවා හොඳට මල් ටික තියාගන්න පුළුවන් අර නැචරල් එකකින්ම මල් ටික තියාගන්න පුළුවන් අර නිකන් ප්ලාස්ටික් මල් ටිකක් ඇතුළට දැම්මම කොහොමද තියෙන්නේ ඒ විදිහටම හැම ප්‍රිසර්වේෂන් එකක්ම ඒ විදිහට කරන්න බෑ ඇත්තටම කිව්වොත්. ඉතින් ඒක බ්ලේම් කළත් වැඩක් නැහැ. මොකද මල් වල සමහරක් වෙලාවට තත්ත්වයන් අපි දන්නේ නැහැ. මේ මල්ලට මොන දේවල් ඇත්තටම ඇප්ලයි කරලා තියෙනවද මොනවාර ගාලා තියෙනවද ඒවා අපි දන්නේ නැහැ. ඒ වුණාට සමහර කස්ටමර්ස්ලා ඉන්නවා තමන්ගේ මෙමරි එක තියාගන්න එක තමයි යාළගේ ප්‍රධාන අරමුණ. ඒක ලස්සනට කරලා දෙන එක අපේ වගකීම. ඒක ඇත්ත. නමුත් බලන්නකො මේකේ කලර් එක වෙනස් වෙලා තියෙනවා. ගොඩක් වෙනස් වෙලා තියෙනවා. අනික අපි මේ ප්‍රිසර්වේෂන් එක කරන්න මාරම විදියට මහන්සි වෙනවා. මොකද මේකේ පෙති හැලිලා ගොඩක් ඩැමේජ් වෙලා තිබුණේ. ඉතින් අපි මේ දේවල් ඔක්කොම හරි ගස්සලා මල් විදියට මේ ඇතුළට දාලා තිනවා. මල් 20ක් 25ක් විතර දැම්මේ. ඇත්තටම පැය ඇත්තටම 2 3ක් 4ක් විතර ගියා මෙන්න මේ මල් ටික හරි ගස්සලා මේ ප්‍රිසර්වේෂන් එක ඇතුළට දාගන්න. දැන් නම් මේ ප්‍රිසර්වේෂන් එක බලද්දී මට මාර සතුටුයි. කලර් එක වෙනස් වෙලා තියෙනවා. නමුත් මේ ප්‍රිසර්වේෂන් එක මාර ලස්සනයි. ඔන්න තියෙනවා ප්‍රයිස් රේන්ජ් 3කින් හදපු එක සයිසස් වලින් එක විදිහට හදපු ෆ්ලවර් ප්‍රිසර්වේෂන් 3ක්. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නේ ෆ්ලවර් ප්‍රිසර්වේෂන් එකක් යොමු ලොකු බජට් එකක් ඒකට තියන්න ඕනේ කියලා. එහෙම නෑ. ඔයාලගේ බජට් එකේ හැටියට මෙන්න මේ චූටිපි සයිස් එකේ ඉඳලා මේක ඒ වගේම තවත් හැඩ තියෙනවා. අන්න ඒ වගේ ඔයාලගේ බජට් එකට ගැලපෙන විදිහට ප්‍රිසර්වේෂන් කරගන්න පුළුවන්. ඉතින් අපිට කතා කරලා කියන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මෙන්න මේ තරම් දුරට මල් දාලා කරගන්නවා නම් මෙන්න මේ ප්‍රිසර්වේෂන් වලට අපිට යන්න වෙනවා. මේ වගේ පුංචි ආට් එකක් කරනවා නම් තනි මලක් වගේ දාන්න පුළුවන්. නැත්නම් චූටි මල් ගඩාරියක් දාලා වගේ කරන්න පුළුවන්. පොඩි මල් තියෙන සාමාන්‍යයෙන් අන්න ඒ වගේ මල් දාලා කරගන්න පුළුවන්. මේකට ස්ටෑන්ඩ් එකක් එනවා සහ මේකටත් ස්ටෑන්ඩ් එකක් එනවා. ඒකට මේ ලොකු එකට තමයි ස්ටෑන්ඩ් එකක් නැත්තේ. අම්මේ මේ ලොකු එක තියන්න ස්ටෑන්ඩ් එකක් හදන්න වෙයි අපිට. හරිද? එහෙම තියෙනවද දන්නේ නැහැ. ඒකට මම ස්ටෑන්ඩ් දීලා නැහැ මේ ලොකු එකට. නමුත් මේක ලස්සන මෙහෙම මෙහෙම වගේ තියලා තියන්න පුළුවන්. නැත්නම් මෙන්න මෙහෙම තියන්න පුළුවන්. මෙහෙම තියන්න පුළුවන්. හරි එහෙනම් මගේ අන්මෝල්ඩින් කෙරුවාව ඔයාලා අද වීඩියෝ එකකින් දැක්කා. මේ දවස්වල තවත් ලස්සන ප්‍රිසර්වේෂන් ටිකක් කරන් යන ගමන් ඉන්නේ. වැස්සත් එක්ක හිමීට තමයි කරන්න වෙන්නේ. ඒ වගේ වීඩියෝස් උත් අරන් එන්නම්. එහෙනම් ඔයාලටත් මේ වගේ ප්‍රිසර්වේෂන් එකක් ඔයාලගේ ලස්සන මතකයක් ආරක්ෂා කරගන්න ඕන නම් ඔන්න පුළුවන් අපිට මැසේජ් එකක් දාලා අපිව කන්ටැක්ට් කරගන්න. බයෝ එකේ නම්බර් එක තියෙනවා. නැත්නම් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ නම් එක දාලා තියෙනවා. අරගෙන මැසේජ් එකක් දාන්න. එහෙනම් බයි. අද ප්‍රිසර්වේෂන් ටික ලස්සනයිනේ. වීඩියෝස් ටිකක් ලස්සනට එන්නේ. ඔව් ඇයි මේක ගන්න නැද්ද? මේ අලුත් තව එකක් ඉතුරු වෙලා තියෙන්නේ. මේක ගත්තේ නෑනේ මේක. අයියෝ. ඇත්තටම මේක අමතක වුණා. හරිද? මේකේ අපි මෙන්න මේ පැත්ත විතරයි ඔයාලට පෙන්නලා තිබ්බේ. මේ පැත්ත පෙන්නේ නෑනේ. බලන්න කස්ටමර්ට ඕන කිව්වේ ක්ලිටර්ස් ස්ටෝන්ස් අරමුණ මොකුත් දාන්න නැතුව ෆ්ලවර්ස් ටික විතරක් දාලා තමයි ඕන කිව්වේ. ඉතින් එයා තේරුවේ බජට් කරලා හදන ප්‍රිසර්වේෂන් එකක්. ඉතින් බජට් කරලා තමයි මේක තිබුණේ. ඉතින් ඔයාලා කලින් දකින්න ඇති මේ හෙක්සගන් ෂේප් එකේම රෝස් ෆ්ලවර්ස් ටිකක් අපි ප්‍රිසර්වේෂන් එකක් කරලා තිබ්බා. ඒක මීට වඩා මහතයි. සම්පූර්ණ රෝස් එකේ උසට තමයි රෙසින් කරලා තියෙන්නේ. ඉතින් මේක ඊට වඩා බජට් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාලට ප්‍රිසර්වේෂන් කරගන්න පුළුවන්. ඔන්න අමතක වුණා. ඒකට ආයෙත් අරගෙන ආවා.